හෙලෝ මේ රත්තරන් යාළුවනේ, කොහොමද ඔයාලට හොඳින් ඉන්නවද කියලා හිතනවා මම. අදත් ආයේ Facebook video එකක් අරගෙන මේ මගේ දෙවෙනි වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා වීඩියෝ එක ෂෙයා කරන්න. අපි යන් වීඩියෝ එකට. අඩෝ අඩෝ දෙන්න වැඩක් බලමු. බල්ලෙක් නේද? උන්ට නම් කතා කරලා වැඩක් නෑ. උකුන් පකා. කෙල්ලෙක්ට ගගක දොලක නානවත් දෙන්නේ නෑ. යටින් ඇවිත් අනේ මන්ද මේ වීඩියෝ නම් නේ. ගිය පාරත් ගොඩක් හම්බුණා. ගිය පාර වීඩියෝ බැලුවේ නැත්නම් ඒකත් බලන්න ගිහිල්ලා. ඒක වැඩ කරන්න. අපි දහම් පාසල් ගියපු කාලේ versus new. බලමු. ඇයි ඔය? දෙවියෝ අපි බේරගත්ත විහිළු වැටුණා වලක හිතේ තියෙන වේදනාව කෙටුවා වගේ ගලක මත් වෙලා තව දැන් කාලේ ඉන්න පොඩි උන් ඔහොමයි කතා කරලා වැඩක් නෑ. කැම්පස් එකේ ජ්‍යෙෂ්ඨ උත්තමයෝ රෑට කාමරයට එන්න කිව්වා. පළ වෙන්න බැරි නිසා මං මේ පොල් තෙල් පොඩ්ඩකුත් අරන් යන ගමන්. වැඩේ මන්දා ඉතින්. බහින ලං වල කොන්දොස්තර ඉතුරු දුන්නේ නැති වුණාම. උන් නිකන්. ගින්න ගින්න. හැලපු කොළ. හැලපු කොළ. තායිවාන් වලත් තියෙනවා හැලපු කොළ. අම්මෝ. අයියෝ අයියෝ. අපි දැන් ඊළඟට. ඇයි බලන් ඉන්නේ? ඇයි බලන් ඉන්නේ? කන්න කන්න. කෑල්ල කන්න කෑල්ල සුපිරි. කන්න කන්න ලැජ්ජ වෙන්න එපානේ. බෑ. අය කතා කරන්නේ නෑ. කන කෑල්ල. කනවා ඉතින්. කනවා. මම වැද්දගේ වීඩියෝ බලන් සුපිරිය. මේ මොකද්ද යකෝ මේ? මොකද්ද ඒ? එච්චර බලන් හරි ලස්සනට ගියා කියලා අන්තිමට වෙන දේ බය වෙන්නේ නැති අය. නෑ අඩ සිරාවට. මේක නම් වතුර පේලා මැරුණද මං අන්තිම කොණ්ඩෙන් ඇදලා යන්නේ. සුපිරි ලයිට් එකක් ඈ. සුපිරි ලයිට් එක. මුළු බෙල්ල බයින්න පුළුවන් උපරිම එකෙන් බයිනවා. බලන්න ඔබට. පිස්සුද පාර මැද්ද රෙන්නේ? පාර මැද්ද රෙන්නේ? පිස්සුද පාර මැද්ද රෙන්නේ? No girlfriend, no crush, no wife, just පැන්න පැන්න. ඉඳලා ඉඳලා ක්‍රෂ් එකේ ෆොටෝ එකක් DP දාගත්තාම ක්‍රෂ් එක එවන වොයිස් මැසේජ් අහන මම. උඹට මොකද්ද තියෙන අමාරුව කියපන්කෝ සේරටම කලින් ඔය ඩීපී එක අයින් කරගනින්. ආයෙ කියන්නේ නෑ උඹට හරිද? උඹත් එක්ක සම්බන්ධයක් නැතුව තියෙද්දිත් මොන රෙද්දටද ඔය ඩීපී දම දාලා හැම්මනේ? යකෝ මුන්ට වඳින්න ඕනේ හැම මගුලටම. මොන විකද මේක? අයින් කරපන් ඩීපී එක නැත්තම් මං නරකයි කියන්න එපා. උඹට මොකද්ද තියෙන අමාරුව කියපන්කෝ සේරටම කලින් ඔය ඩීපී එක අයින් කරගනින්. ආයෙ කියන්නේ නෑ උඹට හරිද? උඹත් එක්ක සම්බන්ධයක් නැතුව තියෙද්දිත් මොන රෙද්දටද ඔය ඩීපී දම දදා හැමරෙන්නේ? යකෝ මුන්ට වඳින්න ඕනේ හැම මගුලටම. මොන විකාරයක්ද මේක? ඒ කේලමක් ගැහුවා වගේ සීන් එකක් තියෙනවා. මගේ බයික් එක පාරට දාලා පදිනවා කියන්නේ ඔයා තමයි පාරේ කිං. මේ වෙලා තියෙනවා ඇත්තේ. පාර දිග බල කියලා දෙන්නම් උඹ මැනප පරිමාව මගේ වදන් රැව් දෙන්නේ වගේ එච් කුණු කයටනේ ආසා කරන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එක නතර කරනවා. අඩුපාඩු ගොඩක් ඇති ඒව හදාගෙන අපි ඉස්සරහට යන්. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා වීඩියෝ එක ෂෙයා කරන්න. මං පහළින් දාලා තියන්නම් මගේ WhatsApp, TikTok, Facebook link ටික. උඹත් ෆලෝ කරගෙන යන්න. Facebook group එකට ජොයින් වෙන්න. මීම් ෂෙයා කරන්න. ජොයින් වෙනවා විතර නෙමෙයි, මීම් ෂෙයා කරාම. ඉතින් අද අපි මේ වීඩියෝ එක නතර කරනවා. අඩුපාඩු ගොඩක් ඇති ඒවත් හදාගෙන ඊළඟ වීඩියෝ එකෙත් මං එන්නම්. බයි බයි.